සුබ දවසක්. මං හිතනවා ඔයා මේ වෙද්දින් මේ වෙබ්සයිට් එක දන්නේ නැහැ. හැබැයි නමුත් ඔයා මේ වෙබ්සයිට් එකට එන්න ඕන. මේ වෙබ්සයිට් එක ඇතුලේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. කරන්න පුළුවන් මොනවාද කියන දේ මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මුලින්ම බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක ඇතුලේ logos වෙන්න පුළුවන්, t-shirt design වෙන්න පුළුවන්, mockups වෙන්න පුළුවන්, wallpapers වෙන්න පුළුවන්, ලොකු දේවල් ටිකක් කරන්න පුළුවන්. ලොකු දේවල් ටිකක් කරන්න පුළුවන්. alright මේකට ආවට පස්සේ ඔයාට කරන්න ඕන දේ. අපි කියමුකෝ t-shirt එකක් ඔයාට ඩිසයින් කරගන්න ඕනේ නම් මේක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා t-shirt designs තියෙන මෙන්න මේ page එකට. මේක ඇතුලේ තියෙනවා ලොකු t-shirts design ප්‍රමාණයක්. ඔය ඇවිල්ලා බලන්න ඕන. ඇවිල්ලා බලන්න ඕන වගේම මේක ඕන තරම් තියෙනවා වගේම මේකේ තියෙනවා ඔයාලට පේනවා ඇති virtual background කියලා section එකකුත්. virtual background කියන section එක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මේ වගේ තියෙන opportunity. ඔව් ලොකු backgrounds ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඒ වගේම තමයි මේක ඇතුලේ තියෙන background ඕන එකක් අපිට ඕන විදියට මෙන්න මේ දකුණු අත පැත්තේ කෙළවරේ තියෙන search bar එක ඇතුලේ අපිට search කරලා ගන්න පුළුවන්. අපි කියමුකෝ මට ඕන වෙනවා virtual background එකක්. මොකටද? Halloween වලට related වෙන විදියට. Halloween වලට related වෙන විදිහේ virtual background එකක් මට ඕනේ නම් මට search කරන්න තියෙන මෙන්න මෙතන Halloween design. ඔහම නැත්නම් ඔයාලට පේනවා ඉතින් Halloween කියලා මම search කරාට පස්සේ ඒකට related වෙන terms ටික එනවා. Halloween design කියන දේ මෙන්න මේක ඇතුලේ මම search කළොත් මට මෙන්න මේ search term එකට related වෙන design සම්පූර්ණයෙන් මේක ඇතුලේ මේ විදියට search වෙනවා. මේ විදියට search වෙනවා වගේම ඔයාට ඕන design එක. ඔයාලට පේනවා ඇති මේක ඇතුලේ මෙන්න මේ විදියට search කරාට පස්සේ එක එක template ටික මට මේ විදියට suggest වෙනවා. එක එක template මේ විදියට suggest වුණාට පස්සේ ඔයාට ඕන එකක් උඩ ඔයාට පුළුවන් click කරන්න. ඕන එකක් උඩ click කරාට පස්සේ අපි කියමුකෝ මේ වගේ එකක් උඩ එහෙම නැත්නම් මේ වගේ එකක් උඩ wallpaper එකක් මෙන්න මේ wallpaper එක උඩ click කරාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒකට කරන්න පුළුවන් දේවල්. මේක ඇතුළේ මොනවද කරන්න පුළුවන්? මෙන්න මෙතනින් තියෙනවා apply style කියන option එක. ඒක උඩ click කරාට පස්සේ styles ලොකු ප්‍රමාණයක් මේකට apply කරන්න පුළුවන්. ඒ වගේම තමයි resize කියන option එක තියෙනවා. resize කියන option එක ඇතුලේ ඔයාලට මේකේ ඕන size එකකට මෙන්න මේ image එක change කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේකේ මොනවද වෙන්න ඕන. එහෙම නැත්නම් අලුත් දේවල් මේකට add වෙන්න ඕනද කියන දේ මේකේ ඔයාලට type කරන්න තියෙන්නේ. type කරාට පස්සේ ඔයාට මෙන්න මේ image එක ඔයාට ඕන විදිහට එහෙම නැත්නම් edit කරගන්න පුළුවන්. edit කරගන්න පුළුවන් වගේ මෙන්න මෙතන වම් අත පැත්තේ කෙළවරේ තියෙනවා explore කියන option එක. explore කියන option එක ඇතුලේ ඔයාට තවත් ඕනේ නම් designs මේක ඇතුලේ explore කරලා බලන්න පුළුවන්. ඒ වගේ මේ designs ඕන එකක් ඔයාට ඕන විදිහට customize කරන්න පුළුවන්. customize කරන්න පුළුවන්. අපි කියමුකෝ අලුත් design එකක් උඩ click කරාට පස්සේ ඒ design එක මෙන්න මේ විදිහට replace වෙනවා. ඒක ඕන editing ටික කරලා මෙන්න මෙතන export කියන button එක තියෙනවා දකුණු අත පැත්තේ කෙළවරේ. export කියන button එක උඩ click කරාට පස්සේ ඔයාට පුළුවන් මේ ඔයා design කරගන්න image එක මේක ඇතුලේ ඔයාට ඕන format එකෙන් export කරගන්න. export කරගන්න පුළුවන් නම් ඔව්. ඔයා ඉස්සෙල්ලා මෙන්න ඕන මේ website එකට. මම මේ website එක මොකක්ද කියන දේ කියනවා. මේ website එක use කරන්න ඕන කට්ටියන්ට මේ website එක use කරන්න පුළුවන්. නැත්නම් ඔයාට මේ වැඩේට use කරන්න පුළුවන් ideogram. මොනවාම හරි website එකක් ඔයාට use කරන්න පුළුවන්. website එක use කරන්න කලින් process එක ඔයා learn කරලා ඉන්න ඕන. process එකට යම් මුලින්ම process එකට යද්දී මම ඉස්සෙල්ලා මෙන්න Google එකට. right Google එකේ ඇවිල්ලා මම පළවෙනියට search කරන term එක තමයි මේ තියෙන්නේ. පළවෙනි term එක තමයි what is the most searched thing on Pinterest. search කරාට පස්සේ මට result එකක් එනවා. වැඩිපුරම search කරන්නේ home decor කියන දේ. ඔයා මේ වෙද්දින් දන්නවා. right Pinterest එකට එන්නකෝ. Pinterest එකට ඇවිල්ලා ඔයා home decor ideas කියලා search කරන්න. home decor ideas කියලා search කරාට පස්සේ මේ විදිහට pin එනවනේ. right මේක ඇතුලේ තියෙන කැමති pin එකක් ඔයා open කරන්න ඕන. ඒකට reason එකක් තියෙනවා. මම process එකේ යන්නේ. කැමති pin එකක් උඩ click කරාට පස්සේ redirect වෙයි website එකට. ෂුට්ටක් traffic එකක් තියෙන website එකක් ඔයා මේ time එකේදී open කරගන්න ඕන. මෙන්න තියෙනවා website එක. website එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි මේකේ home page එක මෙතන තියෙනවා. home page එක මෙතන තියෙද්දි ඊට පස්සේ ඔයා මෙන්න මේ website එකේ backlinks ටික බලන්න පුළුවන් website එකක් ඔයා හොයාගන්න ඕන. backlinks බලන්න පුළුවන් totally free බලන්න පුළුවන් ඕන කෙනෙකුට මෙන්න මේ website එක through. ඔව් ඔයාලා ඕනම කෙනෙකුට මේක ඇතුලේ ඇවිල්ලා totally free බලන්න පුළුවන්. මේ website එක ඇතුලේ backlinks කොච්චරක් තියෙනවද කියන දේ. නැත්තම් මම මේ වැඩේට use කරනවා මේ වගේ pro version එකක්. එහෙම නැත්තම් paid tool එකක්. මේ tool එක මට තියෙන නිසා තමයි මම මේ time එකේදී මේක use කරන්නේ. මේ website එක මම analyze කරන්න ඕන. right මේ website එක analyze කරන මේ website එක analyze කරාට පස්සේ reasonable traffic එකක් තියෙනවා. ඒ වගේම තමයි මට මේ time එකේ දෝන මෙන්න
මේ පාට් එක backlinks. ඔව් වෙබ්සයිට් එකක්. වෙබ්සයිට් එක එන්ජින් එක තමයි මේ backlinks කියන්නේ. එන්ජින් එක backlinks නම් මෙන්න මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක යටට හෝ උඩට ගියාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් වේවි social media network. ඔයා open කරගන්න ඕන Instagram account එක. ඇයි Instagram account එක open කරගත්තට පස්සේ ඔයාට Instagram account එක start කරපු date එක බලන්න පුළුවන්. 2013 තමයි මේ Instagram account එක start කරලා තියෙන්නේ. 2013 Instagram එක start කරලා තියෙන නිසා මම හිතනවා මේ website එකත් 2013 start කරන්න ඇති. 2013 start කරන්න ඇති. මම Pinterest එක ඇවිල්ලා ඉස්සෙල්ලා search කරේ home decor ideas. ඒ ආව website එකක් මම open කරනවා. ඒ website එකේ මම backlinks ටික මෙන්න මේ විදියට බලනවා. එතකොට මේකේ තියෙනවා backlinks ලක්ෂ 2ක්. backlinks ලක්ෂ 2ක් 2013 ඉඳන් මේ website එක කරගෙන එනවා. ඔය ටික ඔයා උතනින් බලලා ඊට පස්සේ ඔයා එන්න ඕන නැවත Pinterest එකට. Pinterest එකට ඇවිල්ලා ඔයා මේ term එක search කරන්න ඕන. term එක තමයි pre-use images කියලා ඔයා search කරන්න ඕන. ඔයා search කරන්න මේ term එක search කරන්න reason එක තමයි මේ තියෙන්නේ. මෙන්න තියෙනවා trend එක. මේකට ලොකු trend එකක් ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා තියෙනවා වගේම ඔයා මේ විදිහට search කරනවා pre-use images කියලා Pinterest එකේ. pre-use images කියලා Pinterest එකේ search කරාට පස්සේ ඔයාට result එකක් එවි. ඔය රිසල්ට් එක ඇතුලේ රයිට් පළවෙනිම පින් එක මම ක්ලික් කරන්නම්කෝ. පළවෙනි පින් එක ක්ලික් කරනවා. පළවෙනි පින් එක ක්ලික් කරාට පස්සේ මෙතනට රිඩිරෙක්ට් කරනවා. මෙතන තියෙනවා 400ක් Halloween images. images 400ක් තියෙනවා. චුට්ටක් පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන්. පල්ලෙහාට ගිහිල්ලා බලන්න. පල්ලෙහාට ගිහිල්ලා බලලා මෙයාගේ home page එකට ඔයා එන්න ඕනේ. එහෙම නැත්නම් මේ website එකට එන්න ඕනේ. රයිට් මෙන්න තියෙනවා home page එක. home page එකට ආව ගමන් මේ වෙබ්සයිට් එකේ social media ටික ඔයා හොයාගන්න ඕන. especially Instagram එක හොයාගන්න ඕන. මේ වෙබ්සයිට් එකේ යටට ගියාට පස්සේ Instagram එක තියෙනවා. Instagram එක තියෙනවා වගේම Instagram එකට මම යනවා. Instagram එකට ගිහිල්ලා මේ Instagram account එක start කරලා තියෙන්නේ 2012. එතකොට මේ Instagram account එක එහෙම නැත්නම් ඉස්සෙල්ලා එක 2013. ඒ වගේම මේ Instagram එක 2012. ඒ කියන්නේ දෙකම එහෙම නැත්නම් 2012 2013. එහෙම නැත්නම් එකම වයස තියෙන වෙබ්සයිට් දෙකක් තමයි මේ තියෙන්නේ. වෙබ්සයිට් දෙකක්. right මේ වෙබ්සයිට් එකේ මම ඇනලයිස් කරනවා ට්‍රැෆික් එක ඇනලයිස් කරනවා. ඉස්සෙල්ලා වෙබ්සයිට් එකේ ට්‍රැෆික් එක කොච්චරක් තිබ්බද? ඒකේ තියෙන්නේ ලක්ෂ 2යි මාසෙකට ට්‍රැෆික් එක. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකේ ට්‍රැෆික් එක කීයද? ඒකෙත් ලක්ෂ 2යි ට්‍රැෆික් එක. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකත් 2013 ස්ටාර්ට් කරන්නේ. මේ වෙබ්සයිට් එකත් ස්ටාර්ට් කරන්නේ 2012යි. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එක තියෙන බෑක්ලින්ක්ස් ප්‍රමාණය කීයද? ලක්ෂ 2යි. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එක ඇනලයිස් කරාට පස්සේ මේ වෙබ්සයිට් එකට තියෙන බෑක්ලින්ක්ස් ප්‍රමාණය කීයද? මිලියන 1.6යි. මේ මොකද්ද මේ? ඔව් මෙතන තියෙනවා අයිඩෙන්ටිෆයි කරගන්න ලොකු ඔපචුනිටි එකක්. ඒ ඔපචුනිටි මම ඔයාලට කියලා දෙන්නම්. ඔපචුනිටි කියලා දෙන්නා වගේම මේ දේ ඔයාලට තවත් කන්ෆර්ම් කරගන්න ඕන නම් මේ විදිහට ඉතින් තවත් වෙබ්සයිට්ස් අවైలබල් නේ. අපි කියමුකෝ මේ වගේ වෙබ්සයිට් එකක් මේකත් මම ඕපන් කරනවා. මේක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට. මේ වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක බ්ලොග් එක through තමයි ක්‍රියේට් කරලා තියෙන්නේ. මේ වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකට මම එනවා. මෙන්න තියෙනවා හෝම් පේජ් එක. ඒ වෙබ්සයිට් එක ඇතුළේ මොනවාද සප්ලයි කරන්නේ? ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉමේජස්, ඒ වගේම ෆොන්ට්ස්, ඒ වගේම තමයි printables, ඒ වගේ පොඩි items තමයි මේක ඇතුළේ සප්ලයි කරන්නේ. මේ වෙබ් පේජ් එක එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකත් මම ඇනලයිස් කරනවා. මේ වෙබ්සයිට් එක ඇනලයිස් කරාට පස්සේ මේ වෙබ්සයිට් එකට මාසෙට එන්නේ 13000යි. බෑක්ලින්ක්ස් කොච්චරක් තියෙනවද? බෑක්ලින්ක්ස් තියෙනවා ලක්ෂයකට වැඩි. ඇයි මේ බෑක්ලින්ක්ස්? ඔව් බෑක්ලින්ක්ස් ඕන. බෑක්ලින්ක්ස් ඕන වගේම ලස්සන වැඩක් වගේම මම ඉස්සෙල්ලාම වෙබ්සයිට් එකට මේ වෙබ්සයිට් එක ගොඩක් කට්ටිය යූස් කරන්නේ නැති වුණාට මේ වෙබ්සයිට් එකට ඔයා එන්න ඕන. මේ වෙබ්සයිට් එකේ නම තමයි playground.com. මේ වෙබ්සයිට් එකට එන්න. මේ වෙබ්සයිට් එක ඔයාලා ඕන තරම් ඉමේජස් ජෙනරේට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන ඉමේජස් ඔයාට යූස් කරන්න පුළුවන්. මේකේ තියෙන ඉමේජස් යූස් කරන්න හෝ මේකේ තියෙන ඉමේජස් ඔයා යූස් කරලා මොනවද කරන්න ඕන? ඔයා යූස් කරලා අද ඔයා ඕපන් කරන්න ඕන වෙබ්සයිට් එකක්. වෙබ්සයිට් එක රිලේටඩ් වෙන්න ඕන මොකටද? මෙන්න මේ free resources එහෙම නැත්නම් free images. ඔව් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුළේ අපිට images තියෙන images වගේම images generate කරන්න පුළුවන් AI tool එකක්. මෙන්න මේ AI tool එක use කරන්න කලින් ඔයා දැනගෙන ඉන්න ඕන දෙයක් තියෙනවා. ඒ දැනගෙන ඉන්න ඕන දේ ඔයා දැනගන්න නම් ඔයා එන්න ඕන ඉස්සරලා මේකේ pricing plan එකට. right pricing plan එකට totally free. ඒ වගේම තමයි pro version එකක් තියෙනවා. දවසකට images 10ක් මේක ඇතුළේ create කරන්න පුළුවන්. ඒ වගේම තමයි ideogram එක. ඔව් ideogram එකේ මේ වෙද්දී ඒක
මේකෙත් ප්ලෑන් 4ක් තියෙනවා. ප්ලෑන් 4ක් තියෙනවා වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ප්‍රී ප්ලෑන් එක ඇතුලේ දවසට ඒකේ ඉමේජස් 40ක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඉමේජස් 40ක් ක්‍රියේට් කරන්න පුළුවන් වගේම ඉස්සල්ලා මෙන්න මේ ප්ලෑන් වල බලන්න ඕන මෙන්න මේක. කමර්ෂල් ලයිසන් එක තියෙනවද කියන දේ. කමර්ෂල් ලයිසන් එක තියෙන totally free image generate කරන්න පුළුවන් ඕන තරම් sources available. හැබැයි මේ ටයිම් එකේදී මම recommend කරනවා එහෙම නැත්නම් මේ ටයිම් එකේදී මෙන්න මේවා ඇතුලේ ලොකු දෙයක් කරන්න පුළුවන්. ලොකු දෙයක් කරන්න පුළුවන්. anyway මේකට මාසෙට ඩොලර් 15ක් ගෙවලා ගත්තත් කිසි ප්‍රශ්නයක් නැහැ. දවසකට images 200ක් create කරන්න පුළුවන්. anyway දවසට images 10ක් create කරගත්තත් හොඳටම ඇති. images 10ක් create කරගත්තත් හොඳටම ඇති වගේම මම කිව්වේ මෙන්න මේකේ copyright policy එක වගේම commercial use කරන්න පුළුවන්ද කියන දේ ඔයා බලන්න. anyway මෙන්න මේ website එක use කරනවා නම් මේකේ තියෙන images අපිට ඕන විදිහට generate කරන්න පුළුවන්. ඒ generate කරගන්න images commercial use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ideogram එකෙත් commercial use කරන්න පුළුවන්. commercial use කරන්න පුළුවන් නම් මෙන්න මේ වගේ AI tool එකක් use කරලා අපිට images generate කරගන්න පුළුවන් නම් ඒ images අපිට totally free මෙන්න මේ විදිහට අපේ website එක ඇතුළේ අපිට දෙන්න පුළුවන් නම් අපේ website එකට traffic එක totally free අපිට ගන්න පුළුවන් effortlessly. reason එක තමයි freebie. එහෙම නැත්නම් ගොඩක් කට්ටිය නිකන් දෙනවට කැමති වගේම මෙන්න මේ totally free කියන concept එකත් එක්කන් images ඔයා generate කරලා ඔයාගේ website එක ඇතුළේ ඔයාට දුන්නොත් ඔයාගේ website එකට backlinks කියන එහෙම නැත්නම් ඔයාගේ website එකේ එහෙම නැත්නම් ඔයාගේ engine එක strong කරගන්න පුළුවන්. engine එක strong කරනවායි කියන්නේම ඔයාගේ website එක ඔයා හරියට කළොත් ඔයාගේ website එක effortlessly කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ website එක ගොඩ දාගන්න පුළුවන්. website එක ගොඩ දාගත්තොත් ඔයාට website වලට ඇවිල්ලා බලන්න පුළුවන්. මේ විදිහට search කරාට පස්සේ ඕන තරම් result එනවනේ. ඔයා චුට්ටක් analyze කරලා බලන්න. analyze කරලා බැලුවට පස්සේ ලොකු websites තියෙනවා. ඒ හැම website එකක්ම මේ වෙද්දින් monetize කරලා තියෙනවා. monetize කරලා තියෙනවා. ඒ කියන්නේ මේ හැම website එකක් ඇතුළෙම ad revenue එක generate කරනවා. ad revenue එක generate කරනවා නම් තාමත් ඔයාගේ website එක launch කරලා නැත්නම් අද මගේ පළවෙනි recommendation එක මෙන්න මේ pre images කියන concept එක ඇතුලේ AI images use කරලා අද ඔයාගේ website එක launch කරන්න ඕන. මම කියලා තියෙනවානේ website එකට traffic එක අරන් ආවොත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. traffic එක ඉක්මනින්ම ගන්න පුළුවන්. මෙන්න මේ pre කියන concept එක ඇතුලේ අපිට පුළුවන් වුණොත් website එකක් launch කරන්න. මම හිතන්නේ මම කිව්ව දේ තේරුණා. මම සරලවම කිව්වේ මෙන්න මේ pre images කියන concept එකත් එක්කන් ඔයාට website එකක් launch කරන්න පුළුවන් වුණොත් ඒ website එකට ඕන backlinks ටික ගේමක් නැතුවම අපිට automatically generate වෙනවා. automatically generate වෙනවා නම් ඒ automatically generate වෙන backlinks through අපේ website එකට සරලවම effortlessly traffic එකක් අපිට drive කරගන්න පුළුවන්. ඒ නිසා අද website එකක් හදමුද? එහෙම නැත්නම් අද blog එකක් launch කරමුද? මෙන්න මේ pre images කියන concept එකත් එක්කන්. ඔව් website එකක් එහෙම නැත්නම් blog එකක් කරන්න දන්නේ නැති කෙනෙක් නම් ඔයා මෙන්න තියෙනවා solution එක. blog එකක් කරන process එක A to Z මෙතන තියෙනවා වගේම මතක් කරන්න ඕන. master courses වලට discount එකක් offer කරලා තියෙන්නේ. ඒ discount එක අදත් ඒ විදිහටම තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් ඔයාලා ගියොත් ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් වෙවි මේ master courses වලට discount price එකට අද join වෙන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් පළවෙනි recommendation එක pre-image කියන concept එක ඇතුලේ ඔයාගේ website එක launch කරන එක වෙද්දින් මම Pinterest එකට pre-image කියන concept එකත් එක්කන් ආව නිසා මට එන්න හිතුණා මෙන්න මේ profile එකට. ඔයා මේ profile එකට ඇවිල්ලා බැලුවට කමක් නැහැ. right? මේ profile එකට එන්න. මේ profile එකට ඇවිල්ලා මේ profile එකට related වෙන website එක බලන්න. traffic එක නෙමෙයි concept එක ගන්න. right? මේ website එක ඇවිල්ලා බලන්න ඕන. මේ website එක බලලා මේ website එකේ තියෙන ඕන article එකක් ඔයාට open කරලා බලන්න පුළුවන්. right? කැමති article එකක් open කරන්න. අපි කියමුකෝ මේ වගේ article එකක් මම open කරනවා. article එක මෙන්න තියෙනවා. ආටිකල් එක මෙතන තියෙනවා බලන්න දෙයක් නෑ මේ ආටිකල් එක කොපි කරගන්න මේ කොපි කරගන්න ඕන තරම් AI tool detection tools available detection tool එකකට දාලා බලුවොත් මේවා 100%ක් AI generate content මම හැමදාම කියනවා AI use කරලා අපිට පුළුවන් blog එකක් කරන්න AI use කරලා blog එකක් කරනවා වගේම ඔය ඇවිල්ලා බලන්න මේක 100%ක් AI use කරලා කරන්නේ ඒ වගේම තමයි මේ blog එක මේ වෙද්දි monetize කරලා තියෙනවා ad play වෙන්නේ Google ad through එහෙම නැත්නම් AdSense through monetize කරලා තියෙනවා AdSense through monetize කරලා තියෙනවා තියෙන්නේ මොනවද කියන දේ බලන්න
කරලා තියෙන්නේ මොනවද කියන දේ බලලා අයිඩියා එකක් අරගෙන මොකද්ද දන්නවද කරන්න ඕන? මොකද්ද දන්නවද කරන්න ඕන? අද තාමත් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරේ නැත්නම් මේකෙන් අයිඩියා එකක් ගන්න. මේකෙන් අයිඩියා එකක් අරගෙන මේ කැටගරිය ඇතුලේ එහෙම නැත්නම් මෙන්න මේ දෙක. ඇයි දෙක තමයි වැඩිපුරම සර්ච් කරන්නේ Pinterest එක ඇතුලේ. මෙයා ફોකස් කරලා තියෙන්නේ home දෙක කියන concept එක. home දෙක කියන concept එක ඇතුලේ ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරලා ඒ බ්ලොග් එක Pinterest එකට ගෙන ආවොත් ඔයාගේ බ්ලොග් එක ඇතුලේ ලස්සන earning එකක් generate කරන්න පුළුවන් වේවි. traffic එක through ඒ වගේම affiliate income එක through. affiliate income එක through ඒ දේ කරන්න පුළුවන් නම් අද ඔයා කරන්න ඕන දේ අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරන්න ඕන. පළවෙනි කීවර්ඩ් එක pre images කියන concept එක. දෙවෙනි කීවර්ඩ් එක තමයි දෙක කියන concept එකට AI use කරලා AI හරහා ඔයාගේ articles සම්පූර්ණයෙන් generate කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. generate කළා ඔයාගේ බ්ලොග් එකට ඔයාගේ එන්න බ්ලොග් එකට ගෙනල්ලා බ්ලොග් එකට ඕන traffic එක ඔයාගේ Pinterest account එක through වාට drive කරන්න පුළුවන්. drive කළොත් ඒ traffic එක වාට AdSense throughම 100% monetize කරන්න පුළුවන්. 100% monetize කරන්න පුළුවන් නම් කරන්න ඕන දේ අද ඔයා ස්ටාර්ට් කරන්න ඕන. මම හිතනවා අද ඔයා ස්ටාර්ට් කරයි. බ්ලොග් එක ස්ටාර්ට් කළොත් අනිවාර්යෙන් ඔයා සල්ලි හොයයි. සල්ලි හොයයි වගේම අද කවද්ද 11 වෙනි දවස. 11 වෙනි දවසේ මොනවාද ප්ලෑන් එක? මොනවාද වෙන්නේ කියන දේ මේ වෙද්දින් ක්ලබ් එකේ කතා කරලා තියෙනවා. යන්න ක්ලබ් එකට. ක්ලබ් එකෙන් ගිහලා ඒ ඔපචුනිටි එක ගන්න. ඒ ඔපචුනිටි එක ගන්න වගේම මතක් කරන්න ඕන අනිවාර්යෙන් ඔයාට. ඔන්ලයින් බිස්නස් එකක් ස්ටාර්ට් කරනවා නම් මගේ ප්‍රොසෙස් එකක් තියෙනවා. මගේ ප්‍රොසෙස් එකේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක තමයි අනිවාර්යෙන් ඔයාගේ YouTube channel එක කරන්න ඕන. මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එකක් ස්ටාර්ට් කරන්න ඕන. බ්ලොග් එකක් ස්ටාර්ට් කළා ඊට පස්සේ ඔයා අනිවාර්යෙන් සෙලින් ස්ටාර්ට් කරන්න ඕන. සෙලින් වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping. ඒ වගේම concept එකක් KDP. ඒ වගේම concept එකක් තමයි Alibaba import process එක කියන්නේ. selling start වෙනවත් එක්කම අනිවාර්යෙන් social media stable කරන්න ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම freelancer කෙනෙක් විදිහට තමන්ගේ business එක launch කරගන්න ඕන. ඒ වගේම තමයි 5 up වල වැඩ කරන්න ඕන. ඒ වගේම මේ ස්ටෙප් එක වෙද්දී ඔයා අනිවාර්යෙන් ඔයාගේ ස්කිල් ඩෙවලොප් කරගන්න ඕන. සක්සස් වෙන්න ඕනේ නම්. ස්කිල් අතරට Photoshop, WordPress, video editing, SEO, ඒ වගේම Excel කියන ස්කිල් දාගන්න. මේ ස්කිල් වලට unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල පාර්ට් එකක් NFT හරහා ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොත් ලොකු දේවල් නෑ. මෙන්න මේවා දන්නේ නැත්තම්. ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට ඇවිල්ලා join වෙලා learn කරන්න පුළුවන්. join වෙද්දී ඔයාලට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම තමයි 100% guarantee එකක් හම්බ වෙනවා. මේ master course එකක් learn කරලා මේ field එකට ආවොත් අනිවාර්යෙන් මම ඔයා සල්ලි හොයන තැනට ගේනවා. කවුරුත් ඔය ගැරන්ටිය නම් දෙන්නේ නැහැ. හැබැයි නමුත් SL online pro විදියට 100% ගැරන්ටියක් දෙනවා. මම කියන විදිහට වැඩ ටික කළොත් අනිවාර්යෙන් මම ඔයා online business එකක් ඇතුලේ සල්ලි හොයන තැනට ගේනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් පුළුවන් අද start කරන්න. ඒ වගේම තමයි personal training එකක් ඕනේ නම් ඒ opportunity ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම තමයි හැමදේම ෂෙයා වෙන්න මේ ක්ලබ් එකේ. ගිහිල්ලා ගන්න ඒ opportunities ලොකු දෙයක් මේ ක්ලබ් එකේ වෙනවා. ගිහිල්ලා බලලා ඔයාට ඕන තැනින් පුළුවන් අද start කරන්න. හැම link එකම මේ වීඩියෝ එකේ description එකේ available. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් දවස් 100 ගමනේ 11 වෙනි දවසේ මොනවාද plan එක කියන දේ ක්ලබ් එකේ මේ වෙද්දින් කතා කරලා තියෙනවා වගේම අද මම කියන එකම දේ. මෙන්න මේ pre කියන concept එකත් එක්කම pre images කියන concept එකත් එක්කම ඔයාට ඔයාගේ blog එක launch කරන්න පුළුවන් වුණොත් මේ blog එකට backlinks generate කරන දේ වෙන කට්ටිය කරાવી. ඔයාට කරන්න දෙන්නේ වැඩ ටික කරගෙන යන එක විතරයි. idea එකක් ගන්න, idea එකක් අරන් ප්‍රශ්න තිබුණොත් ඕන වෙලාවක ඔයාට පුළුවන් මට message එකක් දාලා අහන්න. හැබැයි වැඩ කරනවා නම් ඔයාගේ ඕනම support එකකට ඕන time එක SL online pro විදියට available කියන දේ මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න ගමනක් තියේ ලස්සන ගමනක්. අදට ගිහිල්ලා එන්නම් සියලු දෙනාටම සුබ දවසක්.